දැන් මම හදන්න යන්නේ ස්ප්‍රිං රෝල් පවුච්. පවුච් කියනකොට ඔයගලන්ට දන්නවා මේක කොහමද යන්නේ කියලා අපිට තාම දන්නේ නැහනේ. අපි බලමු කොහමද මේක හදන්නේ කියලා. අනිවාර්යයෙන්ම මේක මේ පවුච් එක හදා ගන්නට අපිට අවශ්‍ය වෙනවා ස්ප්‍රිං රෝල් රැපර්. ඒ ස්ප්‍රිං රෝල් රැපර් මම ඉස්සර හදලා තියෙනවා. සාමාන්‍යයට අපි හදන්නේ කෑම වර්ග වෙනකොට ඕගොල්ලෝ බලාගෙනම යන්න. ඒ කෑම වර්ගට අපි මේ පවුච් එක හදන්න මේ ස්ප්‍රිං රෝල් රැපර් මම හදලා තියෙනවා. ඒ නිසා ඕගොල්ලෝ බලන්න පුළුවන් ඒක හදන්න හැටි. දැන් මම කරන්නේ මොකද්ද? ඒ පවුච් එක වෙනම තියාගෙන ඉන්නේ. දැන් කුකුල් මස් අරගෙන පුංචි කැබලි වලට කපා වතුර දාන්නේ නැතුව ඒකේ එන වතුරෙන් තම්බා ගන්න. ඊට පස්සේ තමයි තෙල් එකතු කරගන්න. තෙල් එකතු කර එයට අපි සිහින්ව කපාගත්ත ලූණු ඒ වගේම ඒකට අපි ඉඟුරු සුදු ලූණුත් එකතු කරන්නයි යන්නේ. දැන් බලන්න ඉඟුරු කුකුල් මස් නිසා ඉඟුරු සුදු ලූණු දෙකම දාන්න ඕනේ. කැරට් ඒත් එක්කම මාළු මිරිස් ඔක්කොම එකතු කරලා බලන්න මේකට අපි එකතු කරනවා ලූණු ටිකක් ඒ වගේම ගම්මිරිස් එකතු කරගන්න. ඒත් එක්කම කැලි මිරිස් ටිකක් මිරිස් කුඩු දාගන්න. අපිට අවශ්‍ය තරමට දාගන්න. ඒ දේවල් අපිට ගානක් කියලා නෑ. අපිට අවශ්‍ය තරමට දාගෙන සූදුරු ටිකක්වත් එකතු කරගත්තා. අර සූදුරු දානකොට ඒකේ රසය වෙනස්. ඒ නිසා සූදුරු පවුඩරුත් පිටිත් එකතු කරගත්තා. සෝස් තක්කාලි සෝස් දාගෙන අන්තිමට තක්කාලි ටිකක්වත් එකතු කර මේක පිරවුමක් ආකාරයට රසට හදලා තියාගන්න. ඒක රසට හදලා තියාගත්තාම තමයි අපිට තේරෙන්නේ දැන් මොනවාද මේකෙන් අපිට කරගන්න පුළුවන් කියලා. දැන් අපි කරන්න යන්නේ අර පවුච් එක හදන්න ස්ප්‍රිං රෝල් රැපර් එක. රැපර් එක කොහොමද කරන්න කියලා මම ඉස්සරලා ඔයගලන්ට දීලා තියෙනවා. අපිට හදාගන්න පුළුවන් නිසා දැන් මම ඒක ගත්ත. මේ වගේ රැපර් එක මං ගත්තා. රැපර් එක අරගෙන ඒක ඔයගලන්ට දන්නවා මේ රැපර් එක මොකක්ද කියලා. මේ ආකාරයට මේ රැපර්ස් අපිට ගන්න පුළුවන්. ඒක අරගෙන එකක් ගත්තා හතරට කපා ගන්න. ඇයි මම හතරට කපා ගන්නෙ කියලාත් ඔයගලන් බලන්න පුළුවන් මේකට. ඒ වගේම එකක් අරගෙන එක සම්පූර්ණම එකක් අරගෙන තියලා මැදට අර කපාගත්ත කෑල්ලෙන් හතරෙන් එක කොටසක් එකතු කරලා පිරෝම දාගන්න. දැන් රසට අපි හැදුවනේ පිරෝම. ඒ පිරෝම එකතු කරගන්න. ඒ පිරෝම එකතු කර ඉන්පසුව ඒක පවුච් එක ආකාරයට පොඩි පොට්ටලම් වගේ හදාගෙන දැන් මොනවද කරන්න යන්නේ කියලා බැලුවොත් ඒක අපිට එහෙමම තියාගන්න බෑ. ලීක්ස් අරගෙන ලීක්ස් මම උතුරුන වතුරේ දාලා තියාගත්තා. එතකොට අපිට ඒකේ බැඳ ගන්න ලේසි. බලන්න මේක දැන් අපි කොහොමද බැඳලා ගත්තේ කියලා. ඒක ඒ ආකාරයට බැඳලා ඊට පස්සේ මොනවද කරේ අපි ඒක රෝස් කරගන්න ඕනේ. බේක් කරගන්නත් පුළුවන්, රෝස් කරගන්නත් පුළුවන්. ඒක රෝස් කරනකොට අපිට එක දෙයක් මොනවාද? විනාඩි 5කට විතරයි අපි රෝස් කරන්නේ. ඒ ආකාරයට දැන් තව විදියක් මම පෙන්නන්නම්. අර එක ලොකු එකක් දාලා මැදට තමයි අපි දාගත්තේ පොඩි කොටසක්. රැපර් එක. දැන් ඒක හොඳට රෝල් කර අර චයිනීස් රෝල් වගේ අපි රෝල් කරගන්න ඕනේ. ඒක රෝල් කර අපිට ඕනේ නම් මේක බදින්න පුළුවන් ගැඹුරු තෙල්ලේ. එහෙම නැත්නම් පාන්කුඩු බිත්තර පාන්කුඩු දාලා අපිට බඳින්නත් පුළුවන්. නැත්නම් බේක් කරන්නත් පුළුවන්. දැන් මේක මම බේක් කරන්න ආකාරයට නිකන් රෝස් කරලා ගත්තා. විනාඩි 5ක් තමයි. වැඩි වෙලාව තියන්නෙත් නෑ. ඒ නිසා අපිට ඒ වගේ කරලා දැන් මේ ලස්සනට තියෙනවා මේ පවුච් එකත් බලන්න. ඒ වගේම ස්ටාර්ටර් එක හදන්න වගේ මේ දේවල් ඔක්කොම අපි රෝස් කරලා ගත්තාන් පස්සුව නිකන් අපි රෝස් කරගත්ත එක විනාඩි
ඊට පස්සේ බලන්න ඒක අරගෙන මේ විදියට ලස්සනට වැඩි වෙලාව අපි රෝස් කරන්න ඕනේ නෑ. මං කිව්වේ ආකාරයට එක්ක බේක් කරනවා නම් ඒත් විනාඩි 5ක් තමයි. වැඩි වෙලාව නෙවෙයි. දැන් මේ ආකාරයට අපි හදාගත් එක අපි කොයි වෙලාවට ගන්න කියලා බැලුවොත් මේක තමයි ස්ටාර්ටර් එක. ස්ටාර්ටර් කියනකොට 3 course meal එකක් කරනවා නම් මේක ස්ටාර්ටර් එක වගේ කරන්නේ ඉස්සරලාම අපි ගන්නේ සුප් එක. හරිද? දැන් 3 course meal එකට සුප් එක තමයි පළමුව ගන්නෙ. බන් එක අපිට කෑමට ගන්න පුළුවන් සුප්පුත් එක්ක. බන් අපිට කෑමට ගන්න බට දාලා ලස්සනට ඒක අපි කෑමට ගත්තයින් පසු දෙන්නේ ස්ටාර්ටර් එක. ඒකත් ඔයගලන් බලන්න පුළුවන් හොටෙල්ස් වලට ගියා නම් මේ විදිය ස්ටාර්ටර් එක දෙනවා. ඒ ස්ටාර්ටර් එක ගත්තයින් පසුව 3 course meal එක. 3 course meal කියනකොට අපිට කරගන්න ඕනේ මොකද්ද? සාමාන්‍යයට 3 විදිය කෑම තමයි හදන්නේ. සැලඩ් එකක්, ඒ වගේම චිකන්, මස් වර්ග ඒ වගේ අපිට හදලා කෑමට ගන්න පුළුවන්. ඒකත් එක්ක මේක තමයි මේ ආකාරයට 3 course meal එක කියනකොට අනිවාර්යයෙන්ම හැමෝටම දන්නවා මේ විදියට තමයි කරන්න ඕනේ කියලා. ඕගලන් අර පැස්ටා වර්ග, නූඩල්ස් ඒ වගේ කරනකොට මේ වගේ 3 course meal එක එන්නේ නැහැ. අපිට ස්ටාර්ටර් එක දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා බලන්න මේ විදිය අපිට හදනවා නම් 3 course meal එකට විතරයි හදන්නේ. සැලඩ් එක, චිකන් ඒ දේවලුත් එක්ක අපිට කෑමට ගන්න පුළුවන්. ඒ නිසා ඔබත් හදලා රස බලන්න පුළුවන්. සුප්, ස්ටාර්ටර් තමයි අර පවුච් එක හැදුවේ. චයිනීස් රෝල් වගේ හැදුවේ. ඔබත් හදලා ඒක රස බලන්න පුළුවන්. ඒ නිසා ඔබත් අනිවාර්යයෙන්ම ලබන සතිය අපි බලමු මොනවාද මේක තවත් රසවත් ආහාරයක් කොහොමද කරන්නේ කියලා.